මූදෙන් ගොඩ කරලා අලුත් නගරයක් අක්කර 500 ගානක් මං හිතන්නේ හැදුවා. සත පහක්වත් ගෙවන්නේ නැතුව. දැන් මේකෙදි ගිවිසුමකට ආව ක්‍රමණහක් බලට දෙන්නම්. මොකද ඒක අරගෙන යන්නේ නැහැ නේ සීනිට සමාගම. එයා කරවන නීතිය ලැබෙයි යන්න. ඉතුරු ටික අපිට දෙන්න. මං කැමති වුණා. 500ක් දෙනකොට 450ක් අරගෙන ඉතුරු 50ක් දුන්නට මොකක්වත් වරදක් වෙන්නේ නැහැ. මේ ආණ්ඩුව කිව්වා ඒක මහා පාපයක් ලොකු වරදක් කරලා තියෙන්නේ. මේ රටේ භූමිය චීනයට විකුණලා ඒකේ හින්දා අපි මේක අවුරුදු 99 ව දෙකක්. ඒ කියන්නේ අවුරුදු 200ක් බදු දෙනවා කියලා. කියලා අර 500ම දුන්නා. 500ම දුන්නා. එතකොට මේ අපිට මුකුත් ඒකට ඇඟිලි ගහන්න බෑ. අපිට ඕන අයට විකුණන්න බෑ. මම හිතාගෙන හිටියේ මේක චීනෙ ගත්තම ඊළඟට ඇමරිකාවට විකුණනවා, ඉන්දියාවට විකුණනවා, එංගලන්තයට විකුණනවා, ජර්මනියට විකුණනවා. ඕනම රටක ලෝකයේ ඕනම රටක් එක ගනුදෙනු කරන්න අපිට අයිතිය තියෙනවා. ඒක අපි කරන්නේ ගනුදෙනු. රටට දැන් කරන්නේ චීන සමාගම. අවුරුදු 200ක් මේ දැන් අවුරුදු 200ක් ඉන්නෝනේ මේ කට්ටිය. එතකොට මුළු භූමියම දීලා. ඉතින් ඒක තමයි යකට කරේ. මුල් ගල තියපු ගලවල අරන් ගියා. යනකොට කවුද කෙලි පින්තූරයක් අරගෙන දාලා තිබුණා පත්තරේ Facebook එකේ. මෙන්න මුල් ගල අරගෙන යනවා කියලා ලොරියක දාගෙන. මුල් ගල් ගලවගෙන ගිනිච්චත් මේ ක්‍රියාවලිය කවුද කරේ කියන එක පිළිබඳ කොයි ආණ්ඩුවෙන්ද කරේ කියන එක ගැන කිසි ගැටලුවක් නැහැ. මුත් අපිට අපි මේ සංවර්ධන කටයුතු කරගෙන ගියේ රටට අපි යුද්ධයක් අවසන් කර මේ ඉන්නෝ යුද්ධ අවසන් කරපු වීරයෝ රණවීරෝ තුමන්තල් තමයි එදා ඒ සටනේ හිටියේ. උන් අපි අවසන් කළා රටක සංවර්ධනයකට මාර්ගයකට රටගෙන අපි ඒ සංවර්ධනය ඇහැට කනට දැනෙන්න ඇඟට පටන් ගත්ත ආණ්ඩු වෙනස් වුණා. අවුරුදු දෙකක් සම්පූර්ණ රටේ සංවර්ධනය එහෙමම නැවැත්තුණා. අවුරුදු දෙකක් මාරේව අවුරුදු දෙක හමාර හයිවේක නැවැත්තුවා, වරාය නගරය නැවැත්තුවා. මේ සියලුම රටේ තිබිච්ච සංවර්ධන වැඩ අවුරුදු දෙක හමාරක් නාත්තලා එකර එකම දේ තමයි පලිගන්න හැම කෙනාම අධිකරණ ඉදිරියට ගෙනිච්ච, පොලිසියට ගෙනිච්ච, FCID එකට ගෙනිච්ච. සියලු රෙදි බෙදුවයි කියලා අග්‍රාමාත්‍ය ලේකම්වරයා, ජනාධිපති ලේකම්වරයා ලලිත් වීරතුංග අනුශ පැල්පිට දෙන්න අධිකරණයට ගිහිල්ලා ඒ අධිකරණ තීන්දුව කියනවා එකේ අනිත් අයට පාඩමක් උගන්වන්න. මෙයාට මේක කිසිම වාසියක් ලැබිලා නැහැ. සිල් රෙද්ද කෑල්ලක්වත් අරගෙන නැහැ මේ දෙන්නම. හැබැයි ඉතින් කිසි වාසියක් නැහැ. ඒ වුණාට අනිත් අයට දඬුවම් කරන්න ඕනේ ඉඳ මෙයාට දඬුවම් කරනවා කියලා අවුරුදු දෙකකට ඇරියා. දැන් අභියාචන අධිකරණයක තියෙන්නේ ඒ විදිහට සිල් රෙදි බෙදපු එතුමා කරේ මගේ නියෝගය. එතුමා කරේ හාමුදුරනේ බුද්ධ ජයන්ති වර්ෂයේ මහා සංඝරත්න මේ මළුවේ අනුනායක හිමිපාණන් වහන්සේලා එකතු වෙලා කරපු ඉල්ලීමක්. ඒ ඉල්ලීම ඉටු කිරීමක් තමයි ඒක මට කරා. ඒ ඉල්ලීම එදන ලේකම්තුමා හිටියා. අපි ඒ ඉල්ලීම ඉටු කරපු එකේ ප්‍රතිඵලය වුණේ අන්තිමට ලේකම්වරයා ඉරේ දාපු එක.